ඇමරිකාවේ සිහිනය සැබෑ වෙන්නයි යන්නේ. Hi everyone, welcome back to my channel. අද මම ඔයගලන්ට අරගෙන ඉන්නේ මේ green card lottery එකේ results බලන්නේ කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලෝ හුඟක් දෙනෙක් ලංකාවේ ලක්ෂ ගණනාවක් ගිය අවුරුද්දේ ඔක්තෝබර් මාසයේ මේ green card lottery එකට apply කරා. ඉතින් ඔයගොල්ලෝ මේ green card lottery එකට apply කරද්දී confirmation notice එකක් එනවා. ඒ confirmation notice එක තියාගන්න කියලා අපේ පරණ වීඩියෝ වලින් අපි ඔයගොල්ලන්ව දැනුවත් කරා. ඉතින් මේ වෙලාවේ ඔයගොල්ලන්ට මේ notice එක තිබ්බ දැන මතක නැත්නම් එහෙමනම් ෆොටෝ එකක් නම් තියෙන්නේ ෆෝන් එකේ. ඒක හොයලා දැන් ඔයා අරගන්න ඕනේ. මොකද හෙට මේ green card lottery එකේ results එනවා. ඉතින් මේ confirmation number එක නැතිනම් ඔයාලට මේක check කරන්න අමාරුයි. වෙනත් ක්‍රම තියෙන්න පුළුවන්. එහෙම දේවල් තියෙනවා නම් ඉදිරියේදී වීඩියෝ එකකින් අරගෙන එන්න. ඉතින් දැන් මම ඔයගොල්ලන්ට පෙන්වන්න යනවා කොහොමද මේ green card lottery එකේ results check කරන්න කියලා. නොදන්න කෙනෙක් ඉන්නවා. මම දන්නවා ගොඩාක් අය දන්නවා කොහොමද මේ website එකට ගිහිල්ලා මේ green card lottery එකේ results check කරන්න කියලා. නමුත් නොදන්න කොටසකුත් ඉන්නවා. ඒ වගේම සමහරක් වෙලාවට බයයි. ඒක දැනගෙන හිටියත් ඒක ගිහිල්ලා Taman තනියෙන් කරගන්න හරි බයයි. ඉතින් මම මේ වීඩියෝ එකේ මගේ description box එකේ දානවා link එක. ඒ website එකට. ඒක click කරාම ඔයාව ඒ website එකට අරගෙන යනවා. ඔයාව ඒ ඩිරෙක්ට්ලි වෙබ්සයිට් එකට අරන් ගියාට පස්සේ එතනදී ඔයාට තියෙන කන්ෆර්මේෂන් නම්බර් එක දාලා මේ රිසල්ට්ස් එක බලන්න. ඉතින් ඒ විස්තරේ ඔයාලට පෙන්වන්න කලින් මම ඔයගොල්ලන්ට කියන මේ රිසල්ට්ස් එක බලන්න මේ වෙබ්සයිට් එකට යන්න ඔයාගේ ජංගම දුරකථනයෙන් පුළුවන්. ඉතින් ඔයාට ඉන්ටර්නෙට් යන්න පුළුවන් ෆෝන් එකක් නම් තියෙන්නේ. මගේ description box එකට ගිහලා එක click කරාම ඔයාව අරගෙන යනවා ඒ website එකට. ඉතින් ඔයාට මේ phone එකෙන් මේ results බලන්න පුළුවන්. ඉතින් laptop එකක්, computer එකක් තියෙන්න ඕනේ කියලා නෑ. ඔයාගේ ජංගම දුරකථනයෙන්ම පුළුවන් ඔයාගේ results බලන්න. ඉතින් මතක තියාගන්න පළවෙනි පාර එකපාරටම ඔයා තේරිලා නෑ කියලා ආවොත් චූටි හරි වැරදීමක් වගේ තියෙනවා නම් දෙතුන් පාරක් check කරන්න පුළුවන්. මේක කිසිම ප්‍රශ්නයක් නෑ. ඉතින් දැන් මම ඔයගලම අරගෙන යනවා කොහොමද මේ results. ඔයගොල්ලන්ට පේනවා මේ මෙතනත් මම දාලා තියෙනවා website එක. ඒක ඔයගොල්ලෝ මගේ description box එකට ගිහිල්ලා ඒක click කරාම ඔයගොල්ලන්ව මේ website එකට අරන් යනවා. දැන් මේ විදිහට තමයි open වෙන්නේ website එක. එතන කියනවා electricity diversity visa program, thank you, and then to 2023 and 2022 කියලා. ඉතින් මේ වෙලාවේ check කරන්න පුළුවන් ඕගොල්ලෝ දාපු අවුරුද්ද නෙමෙයි ඊට ඉස්සෙල්ලා. ඒ කියන්නේ 2020 green card lottery එකට ඒගොල්ලෝ apply කරපු අයට පැය 24ක් තියෙනවා. තව පැය 24ක් තියෙනවා ඒගොල්ලන්ගේ results බලන්න. ඕගොල්ලන්ට ඉවසගෙන ඉන්න වෙනවා තව පැය 24ක් ඕගොල්ලන්ගේ results බලන්න. ඒ කියන්නේ දැන් අපිට තාම 6 වෙනිදා අපේ 7 වෙනිදා දවල්ට තමයි මේ results එළියට එන්නේ. ඒ කියන්නේ මම මේ දැන් මේක වීඩියෝ කරන්නේ හරියටම 8:55ට උදේ 6 වෙනිදා උදේ 8:55ට. ඉතින් 7 වෙනිදා උදේ දවල් වෙනකොට තමයි මේක එනවා. කියන්නේ ඔයගොල්ලන්ට 7 වෙනිදා රැට බලන්න පුළුවන් වේද දන්නේ නැහැ. ඉතින් 8 වෙනිදා උදේට නැගිට්ටම ඕගොල්ලන්ට මේ results බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඉවසගෙන ඉන්න ඒ වෙනකම් මේ results බලන්න. ඉතින් ඕගොල්ලන්ට කලින්ම දැනුවත් කරන්න ඕන හින්දා තමයි මම මේ වීඩියෝ එක අරන් ආවේ. ඉතින් දැන් ඕගොල්ලන්ට තියෙන්නේ මෙතන මේක check කරන්න ප්‍රථමයෙන් ඒ ඔයගොල්ලන්ගේ අර අන්තිමට submit කරාම submit කරලා ඒ verification එකක් ආවනේ ඔයගොල්ලන්ට ඒ verification code එක ඒ නිකන් submission report එක ළඟ receipt එක වගේ ඒක තියෙන්න ඕනේ මේක check කරන්න. ඉතින් ඒකේ තියෙන විදිහටම ඔයාගේ නම birthday එක ඒ වගේ මේ වාට දිනුම් ඇදුනම එන පොඩි නම්බර් එකක් තියෙනවා දිග. ඒ නම්බර් එක ඇතුළත් කරන්න. ඉතින් ඒ ඔක්කොම අදාළ දේවල් ටික ඔයාගේ අතේ තියාගෙන ඔයාට දැන් පුළුවන් මේක ක්ලික් කරලා ඉදිරියට යන්න. ඉතින් මේක පටල ගන්න එපා. මොකද දැන් ඔයාට ටෙස්ට් චෙක් කරාට ආවේ නැහැ කියලා. ඉතින් දැන්ම චෙක් කරන්න එපා. මේ මෙතන තියෙන එක අයින් වෙන්න ඕනේ චෙක් කරන්න. ඊට පස්සේ මෙතන entrance status checks instruction කියලා තියෙනවා. ඔයගලන්ට ඔක්කොම මේවා කියවලා බලන්න පුළුවන්.
confirmation number එක last family name එක කියන්නේ last name එක family name එක surname එක කියන්නේ ඔක්කොම එකයි. ඒක ඒ වගේම birth එක ඕන වෙනවා. ඉතින් දැන් ඔයගොල්ලන්ට මම පෙන්නන්න යනවා කොහොමද මේක බලන්න කියලා. ඉතින් මතක තියාගන්න දැන් මෙතන ඇවිල්ලා තියෙන්නේ September 30th 2020. මේක වෙනස් වෙන්න ඕනේ. ඕගොල්ලොන්ට පැය 24කට පස්සේ එනවා මෙතන September 30th 2023 කියලා. 2023 ඒ රිසල්ට්ස් එක මෙතන පස්සේ තමයි ඔයාලට පුළුවන් වෙන්නේ මේක බලන්න. ඉතින් මෙතන ඔයාට ආපු නම්බර් එක දාන්න ඕනේ. ඔයාට තිබ්බ නම්බර් එක දිග නම්බර් එකක්. ඒකේ තියෙනවා 2023 කියන නම්බර් එකක් අන්තිමට. ඒ නම්බර් එක මෙතෙන්ට ඇතුළත් කරන්න. දැන් මම මෙතන දාලා තියෙන්නේ 2022 කියන එකක්. ඒක පරණ නම්බර් එකක්. ඇත්තටම කියනවා නම් දැනට පුළුවන් ඒගොල්ලන්ට තමයි චෙක් කරන්න. දැන් ඔයාගේ 2023 කියන එක ඕපන් වුණාම තමයි ඔයාට චෙක් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් පටල ගන්න එපා. 8 වෙනිද වෙනකන් ඉන්න. ඊට පස්සේ තමයි ඔයාට චෙක් කරන්න පුළුවන්. එතකොට මේ authentication number එක දාන්න. ඒක ඕගොල්ලෝ capital කරලා දාන්න ඕනේ. ඔයා simple ගැහුවත් ඒක capital letters වලින් තමයි මෙතන එන්නේ. ඉතින් ඔන්න බලන්න මම දැන් last number එක මම නිකන් මේ confirmation number එකක් දැම්මේ ඇත්තටම පරණ number එකක්. ඒක ඇත්ත number එකක්. ඉතින් දැන් මම නම දාන්න ඕනේ මෙතෙන්ට. මම දැන් submit කරා. මගේ රිසල්ට්ස් ආවේ නැහැ. මොකද මම birthday එකවත් නමවත් දාපු නැති නිසා. ඉතින් මම birthday year එක දානවා. ඊට පස්සේ මම last name එක දානවා විලියම් කියලා. ඉතින් විලියම් කියලා දාලා බලමු මොකද වෙන්නේ කියලා. විලියම්ස් කියලා. ඉතින් මම මේක සබ්මිට් කරා. සබ්මිට් කරාම එනවා error එකක්. ඒ කියන්නේ මම දාපු information වැරදි කියලා. ඉතින් ඇත්තටම වැරදි. මේ නම්බර් එකට අදාළ නම නෙමෙයි මම දැම්මේ. ඉතින් ඒ හින්දා තමයි ඒක වැරදි කියලා ආවේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට හරි නම, ඒ කියන්නේ ඔයාට confirmation document එකේ තියෙන නමම තමයි මෙතෙන්ට දාන්න ඕනේ. දැන් වෙනස් නම් දැම්මොත් ඒ රිසල්ට්ස් බලන්න වෙන්නේ නැහැ. සමහර කිට වල ඇදිලා තිබිලා ඒක මිස් වෙන්න පුළුවන්. ඔයා හරියට details ඇතුළත් කරේ නැත්තම්. මතක තියාගන්න මේක දෙතුන් පාරක් චෙක් කරන්න පුළුවන්. දැන් ආයිත් ආවා මගේ මේක වැරදි කියලා. දැන් මම බලමු මතකෙන් හරියට නම දාන්න පුළුවන් වේද කියලා. එහෙම වුණොත් මට මට ඇදිලාද නැද්ද කියලා. ඉතින් මම දැන් මතක විදිහට දැම්මා. හරි නම එතන තිබ්බ. මේක ඇත්තටම මම වෙන කෙනෙක්ට උදව් කරන්න දාපු එකක්. දැන් ඒ විස්තර ටික මම දාලා ඔයගොල්ලන්ට පෙන්වන්න යනවා කොහොමද මේක බලන්න. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන එනවා based on the information provided the entry has not been selected. කියන්නේ මගේ details ඇත්තටම දැන් මං ගිය අවුරුද්දට ඉස්සෙල්ලා අවුරුද්දේ දාපු කෙනෙක් නේ මේ බැලුවේ. එයාට තව පැය 24ක් තියෙනවා බලන්න. ඉතින් එයා මේකට දිනුම් ඇදලා නැහැ කියලා තමයි එන්නේ. ඉතින් ඕගොල්ලන්ටත් මේ වගේ එන්න පුළුවන්. අදයිමත් එන්න එපා. මේ අවුරුද්දේ ඔක්තෝබර් වලත් ආයෙත් දාන්න පුළුවන්. ඉතින් ඔයා දිනුම් ඇදලා නම් මෙතන information නේ. ඒ information මතක ඇතුව පිච් එකක් අරගෙන හරි download කරලා තියාගන්න. ඉදිරි වැඩ කටයුතුට ඔයාට අවශ්‍යම. Congratulations. ඔයා winner කෙනෙක් නම්. ඉතින් මම තාම මගේ හදවතින්ම සුබ පතනවා. ඔයා මේ දිනුම් ඇදීමට ඔයා විනර් කෙනෙක් නම් ඔයා දිනුම් ඇදීමට මේකට ඇතුළත් වෙලා තියෙනවා නම් ඉතින් මගේ හදවතින්ම මම ඔයාලට සුබ පතනවා. දැන් ඔයගලන්ට ගොඩක් ප්‍රශ්න මතුවෙන්න පුළුවන්. දැන් මම මොනවද කරන්නේ? මොකද්ද next step එක? ඉතින් ඒ වගේ. ඉතින් මගේ වීඩියෝ එකක් වෙන්න ඕනේ. මම ඔයගලන්ට අඳුන්වලා දෙනවා මේ පසන් නිවස කියන channel එකේ මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට පුළුවන් ඒ විස්තර දැනගන්න. ඉතින් ඔයගලන්ට එන ප්‍රශ්න වලට උත්තර මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මම එයාගේ ඒ link එකක් දාන්නම් description box එකේ. පසන් නිවස කියන channel එකේ එයා විස්තර කරලා තියෙනවා මොනවාද මේ green card lottery එක ඇදුනට පස්සේ කරන්න ඕන දේවල් කියලා. ඉතින් ඔගොල්ලෝ මාත් එක්ක රැඳී හිටියට ස්තුතියි. ඉතින් ඔගොල්ලෝ තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම like එකක් දෙන්න ඔගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම්. අමතක කරන්න එපා ඔයාගේ යාළුවෝ අතර බෙදා ගන්න. ඒ ඕගොල්ලෝ වගේ ඒ අයත් කැමති ඇති මේ green card lottery එක ගැන විස්තර දැනගන්න. ඒ වගේම මතක තියාගන්න මේ දේ. ඔයා මේ පාර දිනුම් ඇදලා නැතිනම් ඔයාට මේ ජයග්‍රහණය ලැබිලා නැත්නම් දුක් වෙන්න එපා. මේ අවුරුද්දේ ඔක්තෝබර් මාසෙත් ආයි ඔයාට මේ දිනුම් ඇදීමට ඇතුළත් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා දුක් වෙන්න එපා. ඔයාට තවත් අවස්ථාවක් තියෙනවා කියලා මතක තියාගන්න. එහෙනම් මම දැන්ට නවතින්න. God bless you.